සුබ දවසක් කියලා පිළිගන්න මුලින්ම අද ඔයාලට පෙන්වන්න අරගෙන ආවේ ඩිජිටල් කැපැසිටර් මීටර එකක්. ඉතින් මේකේ මොඩල් නම්බර් එක වෙන්නේ TES 1500 කියලා තමයි මේකේ මොඩල් එක තියෙන්නේ. හොඳයි. අපි අන්බොක්ස් කරලා බලුවොත් මෙන්න මේ විදිහට තමයි මීටර එක තියෙන්නේ. ගොඩක්ම පොඩි අතේ සයිස් එකට වගේ තියෙන මීටර එක. හුරුබුහුටි කැපැසිටර් මීටර එකක්. ඉතින් ඔන් ඔෆ් ස්විච් එක වෙනම තියෙනවා. ඒ වගේම අපට රේන්ජ් එක මාරු කරගන්න සිලෙක්ටර් ස්විච් එක තියෙනවා. ඉතින් මේකේ රේන්ජ් එක අපට අවශ්‍ය විදිහට මාරු කරගන්න ඕන. මොකද මේක ඔටෝමැටික් එකක් නෙමෙයි. දැන් ෆුල් ඔටෝ වගේ එකක් නෙමෙයි. ඉතින් මෙතන තියෙනවා zero adjustable එක. ඒ වගේම ප්‍රෝබ් දෙකේ තියෙන්නේ ක්‍රොකොඩයිල් ක්ලිප් දෙකක්. මේඩ් ඉන් තායිවාන් තමයි මේක හදලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔහම බැලුවොත් ගොඩක්ම හුරු බුහුටියට පොඩියට ගන්න පුළුවන් කැපැසිටර් මීටර එකක්. ඉතින් මේක මිල නම් ටිකක් වැඩි පොඩි වුණාට අපි බලමු මෙන්න මේ විදිහට තමයි මැනුවල් එක තියෙන්නේ. මැනුවල් එකේ කියලත් විශේෂ දේවල් නැහැ. අපට මැනුවල් එක බලලා මේක පාවිච්චි කරන්න තරම් දෙයක් නැහැ. මොකද හරිම ලේසි. මෙතන ඒ සඳහන් කරලා තියෙනවා ඒ රේන්ජ් ටික. ඒ වගේම අනිත් දේවල් තියෙන ඩිස්ප්ලේ එක, පවර් ඔන් ඔෆ් එක ඔය දේවල් ටික මාක් කරලා තියෙනවා. ඊට අමතරව විශේෂ දේවල් කියලා ඉන්ස්ට්‍රක්ෂන් මැනුවල් එකේ සඳහන් කරලා නැහැ. ඔන්න ඔහම තමයි මැනුවල් එක දීලා තියෙන්නේ. මොකද ගොඩක් සරලවම පාවිච්චියට ගන්න පුළුවන් මීටර එකක්. TES 1500 තමයි මොඩල් එක වෙන්නේ. ඉතින් මේක මම ඔන්ලයින් චෙක් කරලා බැලුවම මෙහි මුදලින් රිංගින් 300ක් විතර වෙනවා. ඒ කියන්නේ ලංකා මුදලින් බැලුවොත් 20000ක් විතර වගේ වෙනවා අද පවතින මිල. ඉතින් ඔන්නෝම තමයි ඔන්ලයින් මිල පෙන්වන්නේ මැලේසියාවේ. ඉතින් මම මේ වෙලාවේ මෙතන චෙක් කරලා බැලුවා 10 කැපැසිටර් එකක්. ඉතින් 10 කිය අපි එකක් මෙතන චෙක් කරනකොට පෙන්වන්නේ නම් පොඩ්ඩක් 9.32ක් විදියට. ඉතින් මම මෙතන රේන්ජ් එක 20 වලට 20ට දාලා තමයි මේක චෙක් කරේ. ඒතර 9.32ක් කියලා පෙන්වනවා. හරි. අපි ඊළඟට බලමු 5.6 5.6 එක චෙක් කරද්දී 5.02ක් විදියට අපට බලා ගන්න පුළුවන්. ඉතින් මේකත් මම 20 තමයි රේන්ජ් එක සිලෙක්ට් කරලා තියෙන්නේ. රේන්ජ් එක අපි මාරු කරලා බලමු 200ට. එතකොට පෙනෙනවා 5.2ක් විදිහට. ඉතින් අපට අවශ්‍ය රේන්ජ් එක අපි කැපැසිටර් චෙක් කරද්දී මාරු කරගන්න ඕන. මොකද වෙනස් ඒවාට දැම්මොත් අපිට හරියට රීඩ් කරලා ඒක බලා ගන්න බැරි වෙනවා. ඉතින් ඔන්න ඔහොම තමයි කැපැසිටර් චෙක් කරගන්න තියෙන්නේ. හරිම සරලයි. ඔන්න ඉතින් අද අරගෙන ආවේ ඔයාලට පොඩි කැපැසිටර් මීටර එක වීඩියෝ එකක්. ඉතින් ඔයාලට පුළුවන් වීඩියෝ එකේ හොඳ නරක හැමදේම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එක අදට මෙතනින් අවසන් කරනවා. වීඩියෝ එක බලනකොට ගොඩක් ස්තුතියි. ඒ වගේම අලුත් වීඩියෝ එකක් අරන් ඉක්මනටම එන්නම්.